හැමෝටම සුබ දවසක්. වෙනදා වගේම අදත් අපි ලෑස්ති වෙන්නේ ලස්සන කපල් දෙකකගේ වෙඩින් ඉවෙන්ට්ස් දෙකක් සුපිරියටම ෆන් කරන්න. හැබැයි අද වැඩේ ටිකක් විශේෂයි. මොකද අද අපිට ඉවෙන්ට්ස් දෙකක්ම තිබුණේ එකම හොටෙල් එකක. මම තනියම ගියාට අපේ ටීම් එකේ ෂෙවින් එතනට ඇවිත් හිටියා. මොකද එයාට ලොකේෂන් එක සෑහෙන්න ළඟයි. අපි දෙන්නත් එක්ක එකතු වෙලා කිසිම වෙලාවක් නාස්ති නොකර උදේ තිබුණු පළවෙනි වෙඩින් එකට අපේ ෆොටෝ බූත් එක සෙටප් කරන්න වැඩ කටයුතු ඉක්මනටම ආරම්භ කරා. උදේ වෙඩින් එක තිබුණේ දිලාංග සහ නිලූෂිකා කියන සුන්දර යුවළගේ. සෙටප් එක ඔක්කොම ඉවර කරලා හෝල් එක ඇතුලෙත් ලස්සන වීඩියෝ කීපයක් දාගෙන අපි අපේ ෆොටෝ බූත් එක ස්ටාර්ට් කරා. වැඩේ පටන් ගත්ත ගමන්ම සෑහෙන්න බිසි වුණා. කපල් එකත් ඇවිත් ලස්සනට ෆොටෝ ගත්තා. ක්ලයන්ට් වගේම ආපු හැමෝම අපේ වැඩේ ගැන ෆුල් හැපි. මේ ඉවෙන්ට් එකේ තිබුණේ 4x6 photo prints. විශේෂයෙන්ම ලස්සන ගර්ල්ස්ලා සෙට් එකක් අපේ ප්‍රොප්ස් දාලා මාරම ආකර්ෂණීය ෆොටෝස් ටිකක් ගත්තා. පළවෙනි වෙඩින් එකේ ටයිම් එක ඉවර වුණ ගමන්ම අපි ඉක්මනට බඩු ටිකත් අරගෙන ඒ හෝටලේම යට තට්ටුවේ තියෙන හෝල් එකට ගියා. එතන තිබුණේ මිනෝලිකා සහ කුෂාන් කියන සුන්දර යුවළගේ වෙඩින් එක. එතනත් පුරුදු පරිදි ඉක්මනට සෙටප් එක හදලා වටපිටාවේ ලස්සන වීඩියෝ ටිකකුත් ගත්තා. මේ ඉවෙන්ට් එකේදී අපි ලබා දුන්නේ 2x6 photo prints. මේකෙදිත් හැමෝම වෙනසක් නැතුව අපේ ෆොටෝ බූත් එක උපරිමයෙන් එන්ජොයි කරා. ලස්සන ලස්සන පින්තූර ගොඩාක් එක්ක මතකයන් එකතු කරගත්තා. ඉතින් අද ඔයාලට එකම වීඩියෝ එකකින් වෙනස්ම ඉවෙන්ට් දෙකක අත්දැකීමක් බලා ගන්න පුළුවන් වුණානේ. ඔයාලගේ ජීවිතේ තියෙන ඕනෑම විශේෂ ඉවෙන්ට් එකක් මෙන්න මේ වගේම ෆන් කරගන්න ඕනේ නම් අදම අපිට කතා කරන්න. මොකද අපේ නමත් ෆන් ෆොටෝ බූත් නේ. වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.